තුන් ලෝකෙටම බුදුරජාණන් වහන්සේ තරම් සත්හට වන බව දුකට වේදානම්. ඒ නිසා ඔයාගේ තියෙන මෝඩකමට එකම පිළිසරණ බුදුරජාණන් වහන්සේ. ඔයාට සිල්වත් වෙන්න බැරි නම් ඒ සඳහා තියෙන එකම පිළිසරණ බුදුරජාණන් වහන්සේ. පටාචාරා තුළින්, කිසාගෝතමී තුළින්, අංගුලිමාල තුළින් තාත්තත් නැතුව අසරණ වෙලා මිනියක ගැට ගහලා තිබ්බ සෝපාක තුළින් රහතන් වහන්සේ නම මතු කළානේ. බුදුරජාණන් වහන්සේ අම්බපාලි වගේ ගණිකාවක් තුළින්, විමලා වගේ ගණිකාවක් තුළින් මතු කළානේ රහතන් වහන්සේලා. ඒ නිසා දුවේ මතක තියාගන්න, පුතේ මතක තියාගන්න, මේ රාගයට බුදුරජාණන් වහන්සේ ළඟමයි තිත තියෙන්නේ, වෙන කොහේවත් නෑ.